Yeah. Ay, Sektör ba. Sos. Yeah. අපේ සෝෂල් මීඩියා නීතිය අතට අරන් තියෙනවා කෝඩ් එක හැමදාම ලයිව් කරන් ක්ලික් බේට් කිරුළ දරාගෙන කතාව පුම්බලා ඇත්ත යට කරලා ඔපිනියන් හදලා අපරාධ කතා ඕනෑවට වඩා උළුපල සමාජයේ සඳයි විනිශ්චය උඩ දාලා. Yeah කෝකෝ නවත්තපන් මේ ට්‍රෙන්ඩ් එක පරණයි. සැකකාරයා ගෙනාපු ගමන් වයිරල් වෙන්නේ ඇයි? බ්‍රේකින් නිවුස් දාලා තුම්නේල් එක ලොකු කරන් මිනිස්සුන්ගේ ඔලු වලට විෂ බීජ ඔබ කරන් එක පවුලක කඳුලක් උඹලට වීව්ස් විතරයි. පෞද්ගලිකත්වය යට කමෙන්ට්ස් පිරෙනව සැවැ නඩු තීන්දුව එන්න කලින් දනුවම දීලා ඉවරයි. මොකක්ද මේ යුක්තිය ඇල්ගොරිතම්ස් ගෙනහිලා නේද? අරයි කතාව ලස්සනට එඩිට් කරලා ඩ්‍රාමා දාලා සමහරකු නිකන් ඉන්නේ ඩයිරෙක්ටර් තමන්ලා. අපේ සෝෂල් මීඩියා නීතිය අතට අරන් තියෙනවා පෝට් එක හැමදාම ලයිව් කරන් ක්ලික් බේට් කිරුළ දරාගෙන තව පුම්බල ඇත්ත යට කරලා ඔපිනියන් හදලා අපරාධ කතා ඕනෑවට වඩා උළුපල සමාජය අන්ධයි විනිශ්චය උඩ දාලා ලෑ. සමාජයට ඕනෑ නැහැ උඹේ ජජ්මන්ට් බර වරදක් තියෙනම් යුක්තිය දෙනවා නීතිය කර ෂේප් පස්සේ දුවලා සත්‍ය වහන්න එපා. උඹලගේ බොරු නිසා රටේ සාමය නැති වෙලා රෙමෙම්බර් අතට ගත්තු ෆෝන් එක ආයුධයක් උඹලට පුළුවන් සමාජයට දෙන අන්ත හදවතක් ප්‍රවෘත්ති බලන්න දැනුම ගන්න ඒක හොඳයි. ඒත් වෙඩි දෙන්න උඹලට බලයක් නෑ. සැබෑ අපරාධයක් දැක්කම කේන්ති ගන්න එක සාධාරණයි. ඒත් බැලන්ස් වෙයන් මිනිස්සු යුක්තිය උඩින් තියේ කතාවක් හදනව නෙවා කොරේ කෙවෙදර තාකක් තව හදන්න මුලින් හිත හදන් ඉඳපන්. Yeah. Check කරපන් සෝර්ස් එක දෙපාරක් හිතපන්. බලවේග ෂෙයාර් එකක් කලින් උඹ සත්‍යය දැනගන්න. බීට් එක සෙමින් මැකී යයි. Yeah. අපේ සෝෂල් මීඩියා නීතිය අතට අරන් තියෙනවා කෝට් එකක් හැමදාම ලයිව් කරන් ක්ලික් බේට් කිරුළ දරාගෙන කතාව පුම්බල ඇත්ත යට කරලා ඔපිනියන් හදලා අපරාධ කතා ඕනෑවට වඩා උළුපල සමාජය සඳයි විනිශ්චය උඩ දා. Yeah. අපේ සෝෂල් මීඩියා නීතිය අතට අරන් තියෙනවා කෝට් එකක් හැමදාම ලයිව් කරන් ක්ලික් බේට් කිරුළ දරාගෙන කතාව පුම්බල ඇත්ත යට කරලා ඔපිනියන් හදලා අපරාධ කතා ඕනෑවට වඩා උළුපල සමාජය සඳයි විනිශ්චය උඩ දා. Yeah.